ආයිබෝන් කියලා ඔයාලා අදට පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම තිෂේන්. අද අපි කතා කරන්න හදන්නේ Photoshop basic tutorial series එකේ පළවෙනි වීඩියෝ එක ගැන. ඉතින් මම මේකදී කියන්නේ Photoshop tutorials ගැන. ඉතින් මම මේ series එකේදී සතියකට එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ වගේ Photoshop tutorial එකක්. ඉතින් මම දාන්න බලාපොරොත්තු වෙන්නේ බ්‍රහස්පතින්දයි සිකුරාදයි කියන දින දෙකේ දී තමයි මම මේක මේ වගේ ටියුටෝරියල් එකක් දාන්නේ. කොහොම හරි අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. ඉතින් Photoshop ආරම්භ වෙන්නේ 1987 කියන අවුරුද්දේදී. ඉතින් මට හම්බෙච්ච ඩීටේල්ස් අනුව තමයි මම මේ කියන්නේ. 1987 දී තමයි මේක ආරම්භ වෙන්නේ. ඊට පස්සේ මේක ඒ 1987 ඉඳලා මේ වෙනකන් විවිධ වර්ගයේ versions ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මුල් කාලේදී යාල versions හඳුන්වලා දීලා තියෙන ඉලක්කම් වලින්. ඒ කියන්නේ 1.0 2.5 3.0 4.0 5.0 තියෙන අර 2015 2017 කියන අවුරුදු වල තමයි CC versions තියෙන්නේ. ඉතින් අපි Photoshop ආරම්භය ගැන නිකම් පැහැදිලි විස්තරයක් කියලා ඉවරයි. ඉතින් දැන් අපි බලමු Photoshop install කරගන්නේ කොහොමද කියලා. ඉතින් Photoshop install කරගන්න පුළුවන් මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියන්නම්. ඒක website එකක්. ඒකේ search bar එකට ගිහිල්ලා ඔයාගේ computer spec අනුව මම හරියට ස්පෙක් කියන දන්නේ නැහැ. ඉතින් ඔයාට ඔයාගේ කම්පියුටරේ ස්පෙක් අනුව ඔයාට හිතලා එකක් ගන්න තියෙනවා. ඒක 2022 වගේ ලොකු versions ගන්න එපා. ඔයාගේ කම්පියුටරේ ඉතාමත් හොඳ නම් ඉතාමත් හොඳ තත්ත්වයක තියෙනවා නම් ඒව ගත්තම මට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක ඔයාලයි තියෙන PC එකේ ස්පෙක් මත ඒ වගේම ඔයාලට කැමති එකකින් ගන්න පුළුවන්. ඉතින් මම ඒක පළවෙනි description එකේ දාලා තියෙනවා. ඒක search bar එකට ගිහිල්ලා Photoshop ඔයාට කැමති version එක ගහලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි Photoshop open කරලා බලමු ඒකේ interface එක මොන වගේද කියලා. ඉතින් දැන් මම මගේ Photoshop එක open කරගන්නයි හදන්නේ. ඉතින් මගේ මෙන්න මෙතන task bar එකේ Photoshop එක තියෙනවා. ඉතින් ඔක ඔයාලට පේන්නේ නැති වෙයි. ඉතින් මගේ Photoshop open වෙන්නේ මෙන්න මේ විදියට. ඔයාලට පේනවා ඇති මම මේකෙදි පාවිච්චි කරන්නේ 2020 වල ආපු CC version එක. ඉතින් මම මේක තමයි පාවිච්චි කරන්නේ. ඔයාට ඕන් කරපුවම මේ වගේ තැනකට තමයි ඔයා එන්නේ. ඉතින් මට මේ කොටස වැඩක් නැහැ. ඒ කොටස එච්චර ලොකු දෙයක් කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාට මේකේ ඔයාට යන්න පුළුවන් මෙන්න මේ Photoshop PS කියන කොට ක්ලික් කරාම පස්සේ ඒකේ නිකන් ඉන්ටර්ෆේස් එකට යනවා. ඉතින් ඔයාලා මේකේ ලෝගෝ එක ගැන වුණින් මේකේ ඇත්තට මට කියන්න අමතක වෙච්ච එකක්. මේකේ ලෝගෝ එක තියෙන්නේ PS කියලා. මේ software එක install කරගත්තාන් පස්සේ ඔයාලට පෙන්නන්නේ PS කියලා. ඒකේ Photoshop කියන කෙටි කරලා තියෙන PS කියලා. ඉතින් කොහොම හරි දැන් අපි පටන් ගමු මේකේ තියෙන ඉන්ටර්ෆේස් එකේ මොන දේවල්ද තියෙන්නේ කියලා.
ඉතින් අපි මුලින්ම පටන් ගමු මෙන්න මෙතන තියෙන මෙනු බාර් එකේ. ඉතින් මේ මෙනු බාර් එක හැම software එකම වගේ තියෙනවා. ඒ කියන්නේ Adobe After Effects, Adobe Premiere Pro, Adobe Illustrator, තව Microsoft Word, Microsoft PowerPoint, Photoshop ඔන්න ඔය වගේ softwares වල අපිට මෙන්න මේ තියෙන මෙනු බාර් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එයා මෙන්න මේ පැත්තේ left side එකේ තියෙන tool bar එක. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ tool bar එකක් පෙන්නනවා. ඉතින් tool bar එක මෙතන තමයි අපේ තියෙන tools තියෙන. ඒ කියන්නේ අපිට move කරන්න ඕන tool එක crop කරන්න ඕන tool එක, මේකේ eraser කරන්න ඕන tool එක. ඒවා මම ඉදිරියේදී කියන මේ හැම tool එකක්ම ඊට පස්සේ masking අදින්න ඕන tool එක, text ගහන්න ඕන tool එක වගේ සියලුම tools තියෙන මෙන්න මේ පැත්තේ. ඉතින් මේවා මෙන්න මේවා ඇතුලේ තව තියෙනවා. ඉතින් මේක උඩ right click කරාන් පස්සේ ඔයා කැමති icon එක උඩට ගිහලා right click කරා, ඔයාට අවශ්‍ය icon එක උඩට ගිහලා right click කරාන් පස්සේ එතනත් තව තියෙනවා tools කිහිපයක්. ඉතින් ඒක හැම එකම වගේ තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ යටට ඊතලයක් තියෙන. ඉතින් ඔයාලට මම zoom කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ යට ඊතලයක් තියෙන හැම එකම වගේ ওই වගේ tools තියෙන එක ඇතුලේ input වෙලා. දැන් අපි මේක right click කරලා ඉතින් එතනක් තියෙන tools තුනක්, මෙතනක් තියෙන tools තුනක්. ඉතින් ඔහොම ගත්තොත් ඉතින් මෙතන tools අඩු ගානේ 70ක් වගේ තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා option bar එක. ඉතින් option bar එකේ කරන්නේ මෙන්න මෙතන තියෙන tools පාලනය කරන එක. ඉතින් අපි මේක text එකක් ගහන්න ගත්තොත් ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන අර ඉස්සෙල්ලා තිබ්බේ වෙන එකක්, දැන් තියෙන වෙන එකක්. text එක පාලනය කරන්න මෙන්න මෙතනින් පුළුවන්. මෙතන font එක, මෙතන තියෙන bold මොකක්ද ඒක තෝරන්න. ඊට පස්සේ මේ text එකේ විශාලත්වය, ඒකේ sharp එක, ඒකේ color එක, ඒ වගේ දේවල් මෙතනින් තෝරගන්න පුළුවන්. අපි දැන් mask එකක් ඇඳලා ඉතින් මේකේ තියෙන mask path එක ඒවා ටිකට තෝරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි මේක right side එක පැත්තට ගියොතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන color palette එකක්. ඊට පස්සේ ඊට යටින් තියෙන action palette එකක්. ඊට යටින් තියෙන අපිට අත්‍යවශ්‍යම වෙන layer palette එක. ඉතින් මේවා ගැන මම වෙනම අනිත් වීඩියෝ එකේදී විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපි බලමු මේකේ ප්‍රොජෙක්ට් එකක් ආරම්භ කරන්න කොහොමද කියලා. ඉතින් මම මේක ප්‍රොජෙක්ට් එකක් ආරම්භ කරන්න කියලා දුන්නාට මම මේක කියලා දෙන්නේ නැහැ කොහොමද Photoshop වල වැඩ කරන්න කියලා. ඒක ඊළඟ වීඩියෝ එකේ තමයි කියලා දෙන්නේ. ඉතින් කොහොම හරි දැන් මේකේ අලුතෙන් ඔයාට ප්‍රොජෙක්ට් එකක් ආරම්භ කරන්න ඕන. ඔයාට තියෙන්නේ මෙන්න මෙතන file ගිහිල්ලා මෙන්න මෙතන new කියන එක ක්ලික් කරන්න. ඉතින් control N එබුවත් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට එනවා. ඉතින් මේක versions වලට අනුව වෙනස් වෙනවා. මේකේ 2017 තියෙන්නේ මේ චූටි කොටුවක්. ඉතින් මේකයි එකයි වෙනස් වෙන්නේ කියලා කිසිම වෙනසක් නැහැ. මේකේ තියෙන මෙන්න මෙතන තියෙන details වලින් ඒක නිසා කිසිම කලබලයක් වෙන්න එපා. ඉතින් මෙතන තියෙන preset details කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන preset details වලින් අපිට තියෙන්නේ අපේ නමක් දෙන්න පුළුවන් මේ project එකට. ඉතින් මම මේක දෙනවා TR කියලා නමක්. ඒ කියන්නේ මගේ Thishen Randika කියන නම. ඊට පස්සේ මෙතන wide එක දෙන්න තියෙනවා. ඔයාට කැමති ගාන දෙන්න පුළුවන් මෙතන. ඉතින් මම මෙතන 1280 දෙන්නේ. ඉතින් මේක මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඊට ඉස්සරහා තියෙනවා standard units කීපයක්. ඉතින් මේකේ තියෙනවා pixel, inches, millimeters, points, pixels මොකක්ද තියෙනවා. ඉතින් ඒ වගේ ඔයාලට ඒකෙන් ඔයාට ගැලපෙන එක තෝරගන්න තියෙනවා. ඉතින් මම මෙතන insert කියන එක තෝරගන්නවා නෑ, pixel කියන එක තෝරගන්නවා. pixel කියන එක තෝරගෙන මෙන්න මෙතන height වලට යනවා. ඉතින් height වලින් කියන්නේ ඔයාගේ මේකේ තියෙන උස ප්‍රමාණය මම මේකේ 720 දීලා තියෙන්නේ. ඉතින් ඒකට ඔයාට කැමති ගානක් දෙන්න පුළුවන්. ඊට පස්සේ resolution එක කියන්නේ ඒකේ තියෙන quality. ඉතින් මේකට ඔයාට 1000 2000 3000ක් වගේ ගානක් දෙන එක ඇත්තටම කියනවා නම් බොරු වැඩක්. ඉතින් මම මේකේ 300ම තියා ගන්නවා. මේක නම් එච්චර ඕන ගන්න නෙවෙයි. ඉතින් මම මේක
pixel inch කියන එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ color mode කියන එකට යනවා. ඉතින් මම මේකේ color mode එක යටතේ තියෙන units කීපයක්. ඉතින් ඒකේ ඔයාලට ගන්න පුළුවන් RGB color, CMYK color, lab color වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මම මේකේ RGB colors ඔබනවා. ඉතින් මේකේ RGB colors ගැන කතා කරලා ඉතින් RGB colors වලින් අපිට පුළුවන් ෆොටෝ එකක් වගේ දෙයක් edit කරන්න. ඉතින් මම ඒක ගැන විතරයි දන්නේ. මෙතන තියෙන මෙන්න මේ lab color, CMYK colors ගැන මම එහෙම වැඩිපුර දන්නේ නැහැ. RGB color තමයි මම මේකේ දන්නේ. ඊට පස්සේ මෙතන background contents කියන එකේ මෙතන ඔයාලට කැමති පාටක් දෙන්න පුළුවන්. මම මේකේ white තෝරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන square එක උඩ ක්ලික් කරලා ඔයාලට කැමති පාටක් තෝරලා දෙන්න. ඉතින් මම මේක white තෝරලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන advanced option ටික ඔන්න ওই විදිහටම තියන්න, වෙනස් කරන්න එපා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන create කියන එක උඩ ක්ලික් කරන්න. create කියන එක උඩ ක්ලික් කරාම පස්සේ ඔයාලට project එකක් open වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි project එක open වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම මෙච්චරයි කියලා දෙන්නේ Photoshop beginning එක ගැන. ඉතින් ඔයාලා මේ වීඩියෝකට කැමති නම් like කරන්න, පල්ලෙහා තියෙන subscribe button එකත් click කරන්න, ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට නිකන් WhatsApp message එකක් එනවා වගේ මෙන්න මෙයා මේ වීඩියෝ එක දැම්මයි කියලා ඔයාලට phone එක on කරපුවාම පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට තියෙන ප්‍රශ්න වීඩියෝ editing පිළිබඳව පල්ලෙහෙන් comment කරන් යන්න. ඉතින් මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මට තියෙන Telegram channel එකක්. ඒ Telegram channel එකට join වෙන්න මම පල්ලෙහා description එකේ ඒ link එක දාලා තියෙනවා. ඉතින් ඒකට join වෙන්න. ඔයාලට පුළුවන් කට්ටියට join වෙන්න. ඉතින් මම මෙතනින් මගේ මේ වීඩියෝ එක නවත්තනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ජය වේවා.